හායි මගේ යාළුවනේ ඔයාලා මේකතු වෙලා ඉන්නේ සහන් TV YouTube channel එකත් සමගයි. අද අපි නිර්මාණය කරන්න යන්නේ RGB circuit එකක් භාවිතා කරලා remote එකෙන් රටා වෙනස් කරන්න පුළුවන් light system එකක් නිර්මාණය කරගන්න ආකාරයයි. මේ නිර්මාණය හොඳ නම් like කරන්න, ඔබේ අදහස පහලින් comment කරන්න, ඒ වගේම අපව subscribe කර තබා ගන්න. subscribe button එකට එහා පැත්තෙන් තියෙන bell icon එක click කිරීම මගින් අප වීඩියෝ එකක් දැම්මු සැනින් ඔබට notification එකක් ගෙන්වා ගැනීමේ හැකියාව තියෙනවා. එහෙනම් අපි වීඩියෝ එකට යමු.
මේ ආකාරයට ලයිට් කේසින් එක සකසා ගැනීමෙන් පසුව මම අරන් තියෙනවා පාට 4කින් මම අරන් තියෙනවා වයර්. ඒ එක පාටකින් මම යාර දෙක බැගින් තමයි අරන් තියෙන්නේ. දැන් ඒ කහ පාට වයර් එක අරගෙන ඒ කහ පාට වයර් එකේ යාර දෙකේ වයර් එක මම යාරේ කෑලි වලට කඩා ගන්නවා. කහ පාට වයර් දෙක හරි මැදින් දෙකටයි මම කඩාගන්නේ. ඒ මේ ලයිට් දෙකක් හදන හේතුව හින්දායි මම දෙකට කඩාගන්නේ. ඒ විදිහට පාට 4ෙම වයර් දෙකට කඩා ගන්නවා. මම දැන් මේ එක ලයිට් එකක් නිර්මාණය කරලා තියෙන්නේ වයර් සහ ලයිට් යොදාගෙන. දැන් අපි ඊළඟ මේ විදිහට මේක නිර්මාණය කරන හැටි අපි බලමු. මුලින්ම නිල් පාට ලයිට් එක අරගෙන ඒකේ ධන සහ ඍණ අග්‍ර එක පැත්තක කපා ගන්නවා. ඊට පස්සේ රතු ලයිට් එක අරගෙන ඒකේ එක පැත්තක ඍණ අග්‍රයක් පමණක් කපා ගන්නවා. ඊට පස්සේ කොළ ලයිට් එක අරගෙන ඒකේ එක පැත්තක ඍණ අග්‍රයක් පමණක් කපා ගන්නවා. මේ ලයිට් එකට ආපු ස්ටිකරෙන් අලවන්නේ මොකද ඒක ගැලවෙන්න පුළුවන් නිසා මම ග්ලූ ගන් භාවිතා කරලා මේ ලයිට් අලව ගන්නවා. අලවන විදියටම අලව ගන්න ඕන. මොකද මේ ධන ඍණ වයර් කපලා තියෙන්නේ ඒක සම්බන්ධ කරන්න පහසු වෙන විදියට. ඒක නිසා මේ පිළිවෙලටම මේ විදියටම අලව ගන්න. මුලින්ම ධන වයර් දෙක, ඒ කියන්නේ කොළ පාට සහ නිල් පාට ලයිට් දෙකේ ධන වයර් දෙක සවි කර ගන්නවා, එකට සම්බන්ධ කර ගන්නවා. ඊට පස්සේ කොළ පාට සහ රතු පාට ලයිට් දෙකේ ධන වයර් දෙකකට සවි කර ගන්නවා. අපිට මේ ලයිට් දෙකේම මේ ලයිට් එක රතුපත් වෙනවා නම් ඒ වෙලාවෙම අනිත් ලයිට් එක රතුපත් වෙනවා. මේක නිල්පත් වෙනවා නම් ඒ වෙලාවෙම අනිත් ලයිට් එක නිල්පත් වෙනවා. ඒක හින්දා මේ හරියටම මේ පාටවල් සම්බන්ධ කරගන්න ඕනේ. ඒ නිසා අපි අර ලයිට් එකේ වයර් සම්බන්ධ කරපු ආකාරයටම මේ ලයිට් එකට වයර් සම්බන්ධ කරගමු. අපි කළු වයර් එක ගමු ධන විදියට. ඒ කියන්නේ මේ ලයිට් තුනේම දැනටත් ධනාග්‍ර සම්බන්ධ කරලා තියෙන්නේ. අපි ලයිට් එකෙන් එළියට වයර් එකක් ගන්න ඕන හින්දා අපි රතු පාට එකේ ධන වයර් එකට සවි කරමු. මොකද අපි රතු පාට එකේ ධන වයර් එකට අනිත් ලයිට් දෙකේම ධන වයර් සම්බන්ධ කරලා තියෙන්නේ. ඒක හින්දා අපි ධන වයර් එක විදියට රතු පාට එකේ ධන වයර් එකට අපි කළු පාට වයර් එක සවි කරගමු. ඒ වගේම නිල් පාට එකේ ඍණ අග්‍රයට අපි කහ පාට වයර් එකක් සවි කරගන්නවා. වගේම රතු පාට ලයිට් එකේ ඍණ අග්‍රයට අපි රතු පාට වයර් එකක් සවි කරගන්නවා. ඒ වගේම කොළ පාට ලයිට් එකේ ඍණ අග්‍රයට අපි සුදු පාට වයර් එකක් සවි කරනවා.
මේ විදිහට මේ වයර් ටික සකසා ගත්තට පස්සේ දැන් මේ ලයිට් දෙකම එකම වයර් එකම පාටින් තමයි වැඩ කරන්නේ. එකම පාටේ වයර් හයි කරලා තියෙන්නේ. දැන් අපි රතු වයර් දෙකකට සම්බන්ධ කරනවා. මොකද රතු ලයිට් දෙකයි අපිට එකපාරවත් වෙන්න ඕන. ඊට පස්සේ අපි ධන විදිහට භාවිත කරේ කළු පාට වයර් එක. අපි ඒකින කළු පාට වයර් දෙකම එකට සවි කර ගන්නවා. සුදු පාට වයර් දෙකකට සවි කර ගන්නවා. අපි සුදු පාට ගත්තේ කොළ පාට ලයිට් දෙක විදිහට. මේ විදිහට පාට ටික සවි කර ගන්නවා. එකම පාටේ විදිහට. මොකද අපි ලයිට් දෙකේම ලයිට් වලට එකම වර්ණයේ වයර් තමයි භාවිත කරලා තියෙන්නේ. මෙතෙන්දී අපි හරියටම වයර් සවි කර ගන්න ඕන. මොකද අපි වැරදියට වයර් සවි කරොත් අපි කොළ පාට ලයිට් එක පත් වෙන්න ඕනලා රතු පාට ලයිට් එක පත් වෙන්න පුළුවන්. නැත්නම් මේ ලයිට් එක පත් වෙන්න පුළුවන්. ඒක නිසා මේ විදිහට හරියට වයර් ටික සවි කර ගන්න ඕන. ඉන්පසුව RGB සර්කිට් එක අරගෙන ඒ සර්කිට් එකේ රිමෝට් එකක් සමගයි සර්කිට් එක එන්නේ. මේ සර්කිට් එකෙන් එළියට වයර් හතරක් ඇවිල්ලා තියෙනවා. සුදු වයර් එකක්, ඒ වගේම රතු, කොළ, නිල් වයර් කියලා හතරක් ඇවිල්ලා තියෙනවා. අපි මේ සර්කිට් එකේ ධන වයර් එක වන්නේ සුදු වයර් එක. අපි දැන් අපේ ලයිට් දෙකේ ධන අග්‍රය කළු, අපි කළු වයර් එක සුදු වයර් එකට සවි කරා. ඒ වගේම අපේ ලයිට් දෙකේ රතු පාට ලයිට් වලට තියෙන්නේ රතු වයර් එකක් හවි කරලා තියෙන්නේ. අපි ඒක නිසා රතු වයර් එකට මේ රතු වයර් එක සම්බන්ධ කරගන්නවා. ඒ වගේම අපි නිල් වයර් එකට භාවිත කරලා තියෙන්නේ නිල් ලයිට් එකට භාවිත කරලා තියෙන්නේ කහ පාට වයර් එකක්. ඒක නිසා අපි සර්කිට් එකෙන් එළියට වෙලා තියෙන නිල් පාට වයර් එකට අපි කහ පාට වයර් එක සවි කරගන්නවා. ඒ වගේම කොළ පාට ලයිට් වලට සඳහා අපි සුදු පාට වයර් එකක් තමයි භාවිත කරේ. ඒක නිසා අපි සර්කිට් එකෙන් එළියට ඇවිල්ලා තියෙන කොළ පාට වයර් එක අපි සවි කරගන්නවා. සුදු පාට වයර් එක සඳහා සවි කරගන්නවා. ඉන්පසු මේවා බවුත් කර සෙලෝ ටේප් කර ගන්නවා අපි. මේ විදිහටයි අපේ ලයිට් එක අපි හදලා ඉවර කරේ. දැන් අපි පාට තුනේ බුවට පස්සේ මේ විදිහට ලයිට් පත් වෙන බලාගන්න. විවිධ රටා තියෙනවා. මේ සර්කිට් එකේ රටා දැන් තියෙන බටන් ප්‍රෙස් කිරීම වගේ මේ විදිහට රටා මව ගන්න පුළුවන්. ඕනම මවන රටාවක ස්පීඩ් එක වැඩි කිරීම අඩු කිරීම අපිට කරන්න පුළුවන් මේ රිමෝට් එකෙන්. ඒ විදිහට මෙන්න මේ වගේ ලස්සන රටා තියෙනවා. මේ විදිහේ රටා අපිට දාගන්න පුළුවන්. ඒ වගේම පාට 12ක් හදා ගැනීම හැකියාව තියෙනවා මේ බටන් ප්‍රෙස් කිරීම මගින් පාට 12ක් හදා ගැනීම හැකියාව තියෙනවා. මේ නිර්මාණශීලී වීඩියෝ බලන්න අපිව සබ්ස්ක්‍රයිබ් කර තබා ගන්න. ඒ වගේම මේ වීඩියෝ එක පිළිබඳව ඔබේ අදහස් පහලින් කමෙන්ට් කරන්න. ඒ වගේම සබ්ස්ක්‍රයිබ් බටන් එක ළඟ තියෙන බෙල් අයිකන් එක ක්ලික් කර ඒ ඕල් එකේ තබා ගන්න. ඒ විට අපි වීඩියෝ එකක් දැමු සැනින් ඔබට නොටිෆිකේෂන් එකක් මගින් එම වීඩියෝ එක ඔබ ළඟටම ගෙන්වා ගන්න පුළුවන්.
ඒ වගේම මතක කරගන්නවා මෙවැනි නිර්මාණ කරන්න ආස ඔබේ යාළුවට මෙම වීඩියෝ එක ෂෙයා කරන්න. එහෙනම් ඉදිරියට වීඩියෝ එක නරඹන්න. අලුත් වීඩියෝ එකකින් අපි නැවත හමු වෙමු.